ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ chilli chicken recipe එකක්. මම chicken ටික ලුණු, ගම්මිරිස්, විනාගිරි දාලා සීසන් කරගෙන තියෙන්නේ. කෑලි මිරිස් මේස හැඳි දෙකයි, රම්පේ කාරපීංචා, ලුණු ගෙඩියක් පොඩියට කපාගෙන තියෙනවා. ඉඟුරු සුදු ලුණු තලාගෙන තියෙනවා. වේලිච්ච මිරිස් කරල් 10ක්, soya sauce, oyster sauce, තක්කාලි sauce. මම පෑන් එකට තෙල් ටික දාලා රත් වෙන්න තියෙනවා. ඊට පස්සේ මම සීසන් වෙච්ච තියාගත්ත මස් ටික හොඳට බැද ගන්නවා. chicken සීසන් කරගෙන ඉතුරු වෙච්ච ඉස්ම ටික මම තියා ගන්නවා sauce එක හදා ගන්න. දැන් මගේ chicken ටික හොඳට බැදීගෙන එන්නේ. බැදගත් chicken ටික දැන් මම ලිපෙන් ඉවතට ගන්නවා. දැන් මම පෑන් එක ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දා ගන්නවා. තෙල් ටික රත් වෙනකොට මම තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික ටෙම්පරාදු වෙන්න තියනවා. ඉඟුරු සුදු ලුණු ටෙම්පරාදු වෙන රම්පේ කරපිංචා ටිකත් මම එකතු කර ගන්නවා. දැන් මම ලුණු ටිකත් එකතු කරනවා. මම වේලිච්ච මිරිස් කරල් කඩලා ඒකට එකතු කර ගන්නවා. ඒකටම මම වේලිච්ච කෑලි මිරිස් ටිකත් එකතු කරනවා. දැන් මම අපේ තක්කාලි සෝස් ටිකත් එකතු කර ගන්නවා. මම දැන් oyster sauce සහ soya sauce ටික එකතු කර ගන්නවා. සීසන් වෙන්න තබපු මස් මිශ්‍රණයේ වතුර ටික සහ තවත් වතුර කෝප්පයක් එකතු කරලා සෝස් එක හදා ගන්නයි යන්නේ. ඕගොල්ලෝ රස අනුව ලුණු ගම්මිරිස් එකතු කරගන්න. ලුණු වැඩි කරගන්න එපා. සෝස් දාන හින්දා ලුණු වැඩි වෙන්න පුළුවන්. දැන් මගේ සෝස් එක උකු වෙගෙන එන්නේ. එතකොට මම සීනි මේස හැන්දත් එකතු කරනවා. දැන් මම බැදගත්ත chicken ටික එකතු කර ගන්නවා. ඔයාලත් මේ chilli chicken එක හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න.
මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.